ආයිබෝන් කියලා පිළිගන්නවා හැමෝම උෂාන් YouTube channel එකට. ඉතින් මේ වීඩියෝ එක හරහා මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ අලුතින් YouTube channel එකක් start කරන්න බලාපොරොත්තු වෙන කෙනෙක්ට කොහොමද YouTube channel name එක plan කරන්නේ. ඉතින් මේක වැදගත්ම start point එක කිව්වොත් නිවැරදි. මොකද YouTube channel name එක මත completely ඔයාලගේ YouTube journey එක තීරණය වෙනවා. ඉතින් YouTube channel එකක් start කරනකොට මුලින්ම ඔයා තීරණය කරන්න ඕනේ ඔයාලට මොනවද පුළුවන්. ඊට පස්සේ මොන වගේ දෙයක් කරොත්ද ලොකු long journey එකක් යන්න පුළුවන් කියලා. ඉතින් ඒකට සහයෝගයක් විදිහට තමයි මම දැන් මේකට ප්‍රධාන වශයෙන් අදාළ වෙන YouTube channel name එකක් හදන step ටික මම කියා දෙන්න plan කරේ. ඉතින් වීඩියෝ එකට යන කලින් කියන්න ඕනේ මම medical laboratory scientist කෙනෙක් සහ online entrepreneur කෙනෙක්. ඉතින් ඔයාලට මේ channel එක හරහා completely YouTube journey එක කොහොමද යන්න ඕනේ? ඒ වගේම online හරහා මුදල් උපයන්නේ කොහොමද? මේ සියල්ල මම completely මේ channel එක හරහා ඔයාලට A to Z කියා දෙනවා. ඉතින් already videos ගොඩක් තියෙනවා. ඉතින් දැන් මම කියන්න YouTube channel name එකක් හදන තැනේදී මම මෙතනදී විවිධාකාරයේ වර්ග ඒ කියන්නේ channel name වර්ග 3ක් ගැන කියනවා. ඔයාලා මෙතනින් එකක් ඔයාලට ගැලපෙන එකක් තෝරගන්න. දැන් පළවෙනි එක ගැන කතා කරොත් එහෙම පළවෙනි එක තමයි ඔයාලගේ name එක. ඔයාලගේ name එක use කරන්න පුළුවන් YouTube channel එකක් කරනකොට. ඒ කියන්නේ දැන් හිතන්නකෝ මගේ නම උෂාන් දේශප්‍රිය. ඒකට දැන් මට හිතන්න මම ටියුෂන් කරනවා කියලා. එක්සැම්පල් එකක් කෙමිස්ට්‍රි ගන්න චරිත දිසානායක. ඒ වගේ විවිධාකාරයේ තමන්ගේ personal name එක personal name එක තමයි තමන්ට famous කරන්න ඕනේ. මොකද ටියුෂන් හරි කියන්නේ counseling විවිධාකාරයේ පැති තියෙනවානේ. ඒ වගේ ඔයාලා ටාගට් කරනවා ඔයාලගේ name එක use කරන්න channel name එක විදියට. ඒක ගොඩක් වැදගත් ඔයාලට ලොකු journey එකක් යන්න. ඊළඟට අපි ගත්තොත් එහෙම ඊළඟට වැදගත් දෙයක් තමයි ඔයාලගේ name එක plus ඔයාලා කරන niche එක category එක. දැන් හිතන්න travel with දේශ් කියන මම දේශප්‍රිය කියලා වගේ කොටසක් තියෙනවා. ඒකට මට එහෙම use කරන්න පුළුවන්. දැන් සමහර කෙනෙක්ගේ තියෙනවා එයාලගේ ජීවිතය එයාගේ name එකට වඩා වෙන නමක් use කරනවා වැඩිපුර යාළුවෝ කතා කරනවා. හරියට ඒ name එක ගැලපෙන්න පුළුවන් තමන්ගේ ඔය වගේ channel එකකට. හරිද? දැන් cooking with කියලා කාගේ හරි නමක් plus කරන්න පුළුවන්. ඒ වගේ විවිධාකාරී categories තියෙනවා. ඒ කියන්නේ මේ පැති තියෙනවා. තමන්ට ඒක plus කරලා use කරන්න පුළුවන්. travel with, cooking with හරි ඒ වගේ ආදේශ කරන්න පුළුවන්. ඊළඟ කොටස ගැන කතා කරොත් එහෙම තමන්ගේ business name එක. තමන්ගේ company name or business name ඒ කියන්නේ තමන්ට අදාළ දේ. ඒ කියන්නේ තමන්ගේ business එක brand name එක use කරන්න පුළුවන් ඔයාලගේ YouTube channel එකේ name එක විදියට. ඉතින් මේක ගොඩක් වැදගත් දෙයක්. එතනදී තමන්ගේ name එක use වෙන්නෙත් නැහැ. තමන්ගේ niche එක ගැන සඳහන් වීමකුත් නැහැ. කෙලින්ම brand name එක යන්නේ. හැබැයි මේ brand name එකට ඔයාලගේ කරන දේ සමහරට ලාවට වගේ එකතු වෙන්න පුළුවන්. එකතු වීම. දැන් brand name එකක් ගැන කතා කරොත් එහෙම අපිට මොන වගේ දෙයක් කතා කරන්න පුළුවන්. හිතන්න කියන්නේ අලුත්ම name එකක්. මොකක්ද company name එකක් හිතන්න මොකක් හරි. අපි හිතමු මොනවා හරි නිකන් අර freelancing site එක Fiverr කියලා ගමු. Fiverr කියලා site එකක්. මේ YouTube channel එකක් start කරනවා. ඒ වගේ තමන්ගේම ඕන් personal brand එක යටතේ channel එකක් start කරන්න. ඉතින් මේ තුන තියෙනවා. දැන් මම ඔයාලට මම screen එකට share කරන්න. screen එක share කරලා මම ඔයාලට පෙන්නන්නම් කොහොමද මේක වැදගත්ම දෙයක්. දැන් ඔයාලා මේ වෙනකම් වීඩියෝ එකේ හිටියා නම් ඔයාලා ඇත්තටම සුපිරි. මොකද දැන් තමයි වැදගත්ම කොටසට යන්නේ. දැන් මම screen එක share කරලා පෙන්නන්න කොහොමද filter කරන්නේ YouTube channel name එක. මේ වෙනකොට already ඒ channel name එක use කරලා ලොකු channel එකක් build කරපු අය ඉන්නවද? එහෙම නැත්නම් අපිට ඒ channel name එක use කරලා දෙයක් කරන්න පුළුවන්ද කියලා දැන් මම පෙන්නන්න YouTube එකට ගිහින් filter option use කරලා. ඉතින් එහෙනම් අපි screen එකට යමු. හරි ඔයාලා මුලින්ම එන්න ඕනේ ඔයාලගේ YouTube එකට. ඒ කියන්නේ PC එකකින් හෝ mobile phone එකකින්. ඊට පස්සේ උඩ search bar එකේ ඔයාලා දාන්න බලාපොරොත්තු වෙන name එක search කරන්න. මම නම් මගේ name එක උෂාන් බ්‍රෝ කියලාම search කරනවා. කරාට පස්සේ මෙන්න මෙතන තියෙනවා filters කියලා. මේ filters මේවට පැහැදිලිව පේනවා ඉතින් මෙතන මම හිතනවා
මේ ෆිල්ටර්ස් කියන එක ක්ලික් කරලා එතනින් මේ type යටතේ තියෙන channel කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලට තනිකර පෙන්නන්නේ channel විතරයි. කියන්නේ ඔයාලා දැන් search කරපු නමට channel තියෙනනම් channel පෙන්නනවා channel නැත්තම් result එකක් නැහැ කියලා පෙන්නනවා. දැන් මගේ name එකට තියෙන channel ප්‍රමාණය ඔයාලට බලා ගන්න පුළුවන් මේ උෂාන් බ්‍රෝ කියලා මෙහෙම channel විශාල ප්‍රමාණයක් තියෙනවා. මේකත් මගේ channel එක. මේක නම් දේශන මේක කියන මම මේ මගේ wife එක්ක කරන travel channel එකක් ඔයාලා subscribe කරලා තියාගන්න. ඉතින් දැන් ඔයාලට බලා ගන්න පුළුවන් දැන් මෙතන හොඳට මතක තියාගන්න මේ කාරණාව. ඒක තමයි දැන් ඔයාලට කිසිම ප්‍රශ්නයක් නැතුව උෂාන් බ්‍රෝ කියලා channel එකක් පටන් ගන්න පුළුවන්. හැබැයි issue එක තියෙන්නේ ඔයාලගේ channel එක search කරාට පෙන්නන එකක් නැහැ. පෙන්නන්නේ මගේ channel එක. because subscribe count එක වැඩි මගේ channel එක සහ ඒ කියන්නේ අර මේ වෙනකොට keywords ranking වෙලා ඒ දේ වෙලා තියෙන්නේ මගේ channel එකේ. ඒකට ඔයාලා උෂාන් බ්‍රෝ කියලා channel එකක් පටන් ගත්තොත් ඔයාගේ channel එක උඩට එන්නේ නැහැ. හරිද? ඒ reason එක තියෙනවා ඔයාලා වැඩි subscribe count එකක් තියෙන channel එකක් තියෙන name එකක් ඔයාලා use කරොත්. ඒ වගේම දැන් ඔයාලා කරන niche එක වෙනස් වුණොත් තවත් ප්‍රශ්නයක්. එතකොට සර්ච් කරාම එන්නේ දැන් කවුරු හරි කෙනෙක් දැන් හිතන්න ඔයා උෂාන් බ්‍රෝ කියලා channel එකක් හදනවා. හදලා ඔයා කියනවා මේ වගේ යාළුවෙක්ට මගේ channel එක උෂාන් බ්‍රෝ සර්ච් කරලා බලන්න subscribe කරලා තියාගන්න කියලා. ඉතින් එතන ප්‍රශ්නයක් එනවා ඊට පස්සේ ආ සර්ච් කරාම එන්නේ මගේ channel එක. ඉතින් ඒ වගේ ප්‍රශ්න ගොඩකට මුහුණ දෙන්න වෙනවා. ඉතින් ඒක නැති කරගන්න තියෙන එකම ක්‍රමය තමයි මෙහෙම දෙයක්. ඒක තමයි solution එක මේක. දැන් ඔයාලා මෙහෙම ෆිල්ටර් කරාම ඔයාගේ name එක තියෙන channel එකක් තියෙන subscribe count එක 1000ට වඩා අනිවාර්යයෙන්ම මේක use කරන්න එපා. හැබැයි මෙහෙම දෙයක් තියෙනවා. subscribe count එක 1000ට වඩා තිබ්බත් ඒ channel එක අවුරුදු 5කට විතර කලින් පටන් අරන් මේ වෙනකොට ඒක videos upload වෙන්නේ නැත්තම් දැනට අවුරුදු දෙකකට විතර කලින් ඒක නවත්තලා නම් ඒ channel එක already ඒ channel name එක use කරලා channel එකක් කරන්න අවුලක් නැහැ. හැබැයි තව ප්‍රශ්නයක් තියෙනවා. subscribe count එක 1000ට වඩා අඩුයි. හිතන්න 658යි කියලා. හැබැයි channel එක වේගෙන් videos upload කරගෙන වේගෙන් grow වෙන channel එකක්. හැබැයි ඔයත් ඒ try කරන්නේ ඒ name එක use කරන්න. එපා ඒත් use කරන්න. හරිද? මොකද ඒකට ඒ channel එක තමයි උඩට එන්නේ. කාලෙත් එක්ක ලොකුවටම. හරිද? ඔයාලට confident නම් ඔයා කරන content එකට ඊට වඩා වැඩි speed එකක් ගන්න පුළුවන් කියලා definitely use කරන්න. ඒක ප්‍රශ්නයක් නෑ. ඊළඟ දැන් අලුත්ම අප්ඩේට් එකක් එක්ක ආපු කාරණාව මම සම්බන්ධ කරන්නම් මේකට. ඒක තමයි YouTube කරනකොට දැන් අලුතෙන් තියෙනවා YouTube handle කියලා. @ushan bro කියලා වලට පේනවා ඇති මෙන්න මෙතන තියෙනවා මේ @symbol එක ushan bro කියලා. දැන් මේ මගේ real name එක කියන්නේ real ushan bro channel name එකම තමයි @ushan bro කියලා තියෙන්නේ. දැන් අනිත් channel වල ගත්තොත් බලන්න @ushan bro 1668 @ushan bro 4816 මේ වගේ handle එකේ තියෙන number එකක්. ඒකට අර original creator ගෙන් පිට තියෙන handle තමයි මේගොල්ලන්ට තියෙන්නේ. මේ handle එක original name එක පිටම ගන්න ඔයාලට පුළුවන්කම තියෙනවා. ඔයාලා unique name එකක් use කරනවා. ඒක මම filter option use කරලා ඔයාලටම ආවෙනික name එකක් හොයලා නැති එකක්ම try කරන්න කියන්නේ. ඒකට handle එක numbers නැති original handle එකක් ඔයාලට ගන්න පුළුවන් YouTube එකේ. ඉතින් මම handle ගැන වෙනම වීඩියෝ එකක් කරලා තියෙනවා. ඒක බලන්න අනිවාර්යයෙන්ම YouTube handle ushan bro කියලා search කරන්න. එතකොට මගේ වීඩියෝ එක ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් ඔය කාරණා ටික තියෙනවා. ඒක නිසා මම recommend කරන්නේම channel එකක් subscribe count එක 1000ට වඩා වැඩි channel එකක් තියෙනවා ඔයාගේ name එකට use කරන්න එපා. ඒ වගේම subscribe count එක 1000ට වඩා අඩු channel එකක් වේගෙන් grow වෙනවා නම් ඔයා දාන්න බලාපොරොත්තු වෙන name එකකට ඒ channel name එකක් use කරන්න එපා. පුළුවන් තරම් type කරලා හොයලා මුලට add කරලා අගට add කරලා විවිධාකාර දේවල් කරලා channel name එකක් try කරන්න. ඒ වගේම කියන්න ඕනේ වැදගත් කාරණාවක් තවත් මතක් වුණා. channel name එකක් දානකොට දැන් මේ අපි හිතමු වචන ushan එකක් bro එකක් කියලා තව parts add කරන්න එපා. ඒ කියන්නේ ushan bro ඊට පස්සේ ආයේ SEO SL කියලා ushan bro SL ආයේ තව ඔහොම name අර දිග name use කරන්න පුළුවන්. මම recommend කරන්නේ එහෙම use කරන්න කියලා. මොකද ඒකට channel එකක් search කරලා බලන කෙනෙක්ට උනත් ඒක කරදරකාරී. ඒක නිසා උපරිම වචන දෙකකට යන්න. දෙකකින් එහාට යන්න එපා channel name එකක්. ඒකට දිග වැඩි එහෙම නැත්නම් එක නම එක වචනකින් හෝ වචන දෙකකින්
channel name එකක් සීමා කරන්න. ඉතින් මම හිතනවා මේ වීඩියෝ කරා ඔයාලා ගොඩක් දේවල් ඉගෙන ගන්න ඇති කියලා. ඉතින් වීඩියෝ එක අනිවාර්යයෙන්ම share කරන්න, subscribe කරන්න channel එක, like කරන්න, comment තියෙනවා නම් අනිවාර්යෙන් දාන්න ඔයාලගේ ප්‍රශ්න. බොහොම ස්තුතියි මගොඩත් එක්ක එකතු වුණාට.